ඉතින් අපි අදත් ආවා අපේ අලුත්ම වීඩියෝ එකකින්. මෙච්චර කාලයක් අපිත් එක්ක හිටපු නැති ආකේෂ් අද ඉන්නවා අපිත් එක්ක. ඉතින් දැන් මේ වීඩියෝ එක අපි මෙතන රෙකෝඩ් කරලා ටික වෙලාවක් යනවා ඔයාලට අප්ලෝඩ් කරන්න. මේ දවස්වල පොඩි කනෙක්ෂන් ප්‍රශ්නයක් තියෙනවා, වැස්සත් එක්ක නේද බං? හරි, එහෙනම් දැන් අපි අද කරන්න යන්නේ ෆුඩ් චැලෙන්ජ් එක. තුන්ඩු තියෙනවා, තුන්ඩු ටික මේසෙන් දාන්න. තුන්ඩු ටික මේකේ එන කෑම කන්න ඕනේ. බිත්තරක් තියෙනවා මේ බොනවාද බිත්තර? උපුරලා තියෙන්නේ මගේ අතෙන් වැටිලා. ඩිස්ප්ලේ එකේ. ඒ ඩිස්ප්ලේ එකේ. ඉතින් අපි පටන් ගන්නයි යන්නේ. ටික වෙලාවකින් පටන් ගන්නවා. මුලින්ම අපි මොන පැත්තෙන්ද පටන් ගන්නෙ? අතනින් පටන්. ආකේෂ්ගේ පැත්තෙන් පටන් ගන්නවා. හරි එහෙනම් පටන් ගන්නවා. හරි ඉතින් ගයිස් ඔන්න පටන් ගන්නයි යන්නේ. මුලින්ම අපේ ආකේෂ් ඉන්නේ මොකක් හරි එකක් ගන්න. ගන්න බලන්න. ගනින්. මොකද්ද? ලූණු. ඕක නෙවෙයි. ලූණු. ලුණු. ලුණු. කන්න ලුණු. පෙන්නන්න. ආ ලුණුද? ලුණු. කන්න ලුණු. කන්න ගා. කන්න ලුණු. කන්න. ගන්න ඔය දෙන ලුණු. උත්තර කල්පේ ලුණු. ඔව් ආ ගනි. මේක මේක වෙනින්ම තියෙනවා. අල්ලලා ගනින්, ඕකේ ලුණු තියෙනවා, බය වෙන්න එපා. අර ලුණු තියෙනවා, ලුණු තියෙනවා. උත්තලං කලකොම තියෙනවා. ආ. රහයි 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 රහයි. ආ ඔය දැනෙන්නේ කොහොමද? එයාගේ මූණේ ලාල්. ඔබගේ හැඟීම කොහොමද? හොඳයි. හරි, සෙකන්ඩ් අසංකල්ප. අසංකල්ප. ඒ ලුණු එක අයින් කරා නේද? හරි, ඊට පස්සේ මම ඉන්නේ මොනවා කරන්නද දන්නේ නෑ. ඇයි ඇයි? ඇයි? මැජික් කෙනා, මැජික් කෙනා. මේ ඉඳපන් පොඩ්ඩක්. මිරිස් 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 මිරිස්. දැන් කාපා. මිරිස්. මිරිස් කිව්වට ගයිස් අපි ගාව තියෙන කොච්චි. මිරිස් කියලා කියලා තියෙන එකට ගහන්න. ඒ බලුවට කියන්නේ බෑ. දෙකක් දෙකයි. නෑ, දෙකක් කනද? දෙකයි. හරි, දෙකක් කන්න. ඒ එයා දෙකක් කනලු. කමක් නෑ, එකයි කන්න කියලා තියෙන්නේ, දෙකක් කාපු දෙන්න. බලෙන් ඉල්ලන් කනවා එයා. එයා බලෙන් කනවා. ඒ මේ මේ පාර කන්න මොකුත් නැද්ද බං? නෑ, එහෙම එයා නෑ. බලෙන් කනවා. එයා ලුණු තියෙනවා ෆ්‍රී දෙන්න. කවන්න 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 කවන්න. චැලෙන්ජ් එක. ඔව් ලුණු දාන්න. ආ. ආච්ච. එයා බලෙන් දෙකක් ඉල්ලන් කනවා. අපි එකයි කන්න කියලා තියෙන්නේ. ඔයාගේ හැඟීම කොහොමද? ඔබගේ හැඟීම් පෙන්වන්න මිත්‍රයා. උට කඳුළුත් දෙනවා බඩු හරි වගේ. බඩු හරි අපි කපුටු කූඩේ. හරි අමාරු මමනේ. හරි හසරන් අල්ලන්න. හරි. හරි, ඉතින් guys. අපි මිස් එක කනවා. පටන් ගන්නයි යන්නේ. ඔව් රින් කට්ටු කට්ටු. ඒ අර කොලේ අයින් කරන්න. ඔව් ඔව් අයින් කරා. ආ අර එයා වමනේ දාන්න හදනවා. හරි ආසාව. කො පෙන්නන්න. සුදු ලුණු. සුදු ලුණු. මේ මෙන්න තියෙනවා සුදු ලුණු. නෑ එක් කෑල්ලක් ඒවා නේද? කෑල්ලක් ඒවා නේද? මේ පොතු අයින් කරලා දීපන් මට පොතු කන්න ඔව් බෑ. කෑල්ලක් කන්න. පොතු බෑ. පොතු නම් කන්න නෑ මං. හොඳට හපන්න ඕන මං වගේ. එකම කන්න බෑ කෑල්ලක් කන්න. කෑල්ලක් කන්න පිස්සුද? තව කකුලත් ඒ මොකද්ද නෑ? ගයිස්. මේ හැඟීම කොහොමද? හොගා හොගා. හොඳයි හොඳයි අර කඳුළුත් එනවා. නා දැන් මගේ වාරේ. කැම්මක් කොහේ අල්ලගන්න. මම රහයි ගයිස්. මොකද්ද? ගෝවා. බඩු හරි වගේ. මට දෙයක් තියෙනවා. මොනාද ඔයා මේ කොලයක් කන්න කන? ටික ටික කන්න. ටික ටික කන්න. මෙන්න බලාගන්න යාළුවනේ තනකොළ කන හරකෙක්. හරකෙක් කියලා මොන එකෙක්ද? අම්මට බලන් අර ඉවරයි. කාපන්. බෑ. උඹ මේ මිරික මේ ගෝවද බං? ගෝවා ගෝවා අපේ ගෙදර ඉන්නේ නෑ. කාපන් මේ අර මිරිකේ. ඈ ඈ අර නෑ. මේ කහන් ඈ. ගෝවා හරි ලස්සනයි. හරකට තනකොළ කන්න එපා. හරි. ආ අපි දැන් දෙවෙනි වරේ පටන් ගන්න. දෙවෙනි වරේ පටන් ගන්න යන්නේ. නැවතත් ආකේෂ්. මේ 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 දාන්න බෑ දාන්න බෑ දාන්න බෑ. හරි කමක් නෑ. ආයෙ කන්න ඕනේ. හරි මොනවද හොයාගන්නේ? බලමු. හරි වට්ටගත්. හතරංග දිව්වා. හරි බයෙන් දෙයක් නෑ. ඒ දොර වහලා පලයන්. පාර යන උන් දැක්කොත් බඩුම තමයි. මොනවද? මොකද්ද? එහා පැත්තේ. එහා පැත්තේ බං. මිරිසුයි ලූණුයිද? ඒ මිරිසුයි ලූණුයි. ගයිස් කරක් කොහොම කනවද දන්නේ නෑ කොළ. එක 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 එක. මිරිසුයි ලූණුයි. කාවල්ල. ආ නේ. ලුණු යකෝ තියෙන්නේ මේ. ලුණු නෙමෙයි යකෝ. ලූණු. සුදු ලුණු. නෑ නෑ ලූණු ලූණු. පෙන්න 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 පෙන්න. ලුණුයි ලුණුයි ලුණු ලුණු බං. ලුණු ලුණු. ඒක තමයි එන්නේ. මිරිසුයි ලූණුයි බං. ලුණුයි ලුණුයි. අනේ ගොඩක් කන්න බෑ ඉස්සෙල්ලා එයා කෑවනේ. පුත්තලම් කලවන එයා ගියා මේ ගියා ගියා ගියා. ලුණු ලුණු කොම්පැනි එක වැඩ කළා කියලා. බැටරි මේක අයින් කරන්න. අනේ බං ගොඩක් කන්න බෑ. ගනි ගනි ගනි. බලන්න. අනේ මට දුන්න ඕනේ මේ ලුණු කට මදි වෙන්නේ නෑ ගන්න ඔයා. අයියෝ මං ගන්නම් වර ඉන්න ඕනේ. කට අවුල් ගයිස්. හරි. ඒ ඔය කොච්චිත් එක ලුණු ගහන් බං. එතකොට හරි. අයියෝ. ඔව් කිව්වා ඉතින්. ගයිස් බිත්තර කාටයිද කියලා හිතා ගන්න බෑ මට. කන්නද? මේක අයින් කරන එකක්ද? කන්න තමයි දුන්නේ. සුදු ලුණු අයින් කරන්න ඕනේ. සුදු ලුණු අයින් කරා. මොකද මන් එක අපපා. අපපා. ඇහෙන්නේ නෑ සද්ද ඇහෙන්නේ නෑ. අපපා. සද්ද අපපා. පව්වා. එයාගේ හැංගීම ෂෝ. ඔව් ගොඩක් හොඳයි. හැංගීම හොඳයිද? උඹ මොනවද? ආ උඹ ඉන්නේ ගනින්. ආ අපේ ආකේෂ් ගියා. වමනේ දාන්නද කොහොමද? දොර හදපන් ඒ මේක ගනින්. හරිද? මොකද? මොනවද? ගෝවයි ලුණු. ගෝවයි ලුණුයි. හරි මෙන්න ගෝවා. උඹ හසරන් ගැඩ ගැහුවා වගේ කවන්න ඕනේ. මෙන්න ලුණු. ඔව් හරක් මට කිව්වනේ හරක් තනවල කනවා කියලා. කො මේක නේද? ඔන්න දැන් කනවා. මෙන් ගයිස් මේක අයින් කරනවා. උන් අයින් කරා. බලමු. ඔය කනවා. ආ ඔබ කනවාද අපරාධයක්. මොකද්ද මේ මේකට වතුර ගහපු ගොනා? ඒ මේ අපි ගෝවා කොළ හේතුව නේ. ආ, හොඳ ඔව්, ෆ්‍රෙෂ් බඩු. මෙන්න හොඳම ෆ්‍රෙෂ් බඩුව. ඔව් ඔව්. මේ අපි අන්න අර කනවා. ඔයගේ තිත්තද නෑ. ආ ලුණු ලුණු. ගයිස් මාත් කලක් කනවා. එයා බලෙන් ඉල්ලන් කනවා. නෑ රහයි බං. නෑ රහ නෑ. තව ගන්න. ගහ ගහ ගහ. ආ හැංගීම කොහොමද? එල. නිකන් තරහෙන් වගේ බලන්නේ. ආ වමනේ දානවද? නෑ නෑ එහෙම දාන්න නෑ. එකේ බලෙන් ඉල්ලන් දෙනවා. එකේ හරි. ප්‍රශ්න වලට මම ඉන්නේ. දෙනවා. ඔන්න ගයිස් මම ඉන්නේ. ඉතුරු වෙලා තියෙන්නේ මේක විතරයි. යනවා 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 දුවන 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 දුවන. දොර වහන් පලයන්. හරි. ඌ දිව්වා. දැන් ඔන්න ගයිස් මම ඉන්නේ. ඔන්න ගයිස් මම මේක ගන්නෙ. එල ඔලේ. බිත්තර කියන එක දාලා කපලා තියෙනවා. ඒක බිත්තර ඒක වැරදි. හරි ලුණු. ලුණුද ලුණුද? ලුණු ලුණු. ලුණු බා. ලුණු. ලුණු. කන්න ලුණු. කෑල්ල කන්නේ ඈ. අර ගන්න එපා. මං බලෙන් දෙන්නේ නෑ. දොර වහන්න. මරු ගයිස්. අර ලුණු කනවා. කෑවට අපි හිතුවේ නෑ මෙහෙම කන්න වෙයි කියලා. මේක අස්සේ මේක මේ බටන් ෆෝන් එකකින් ගේම් ගහනවා බං. පිස්සෙක් ඌ පිස්සෙක්. අන්නයි ගේම් එක. ඉතින් ගයිස් ඔන්න ආ ඒ යකෝ මේ කෑල්ල හපන සද්ද, හපන සද්ද, හපන සද්ද. හපන සද්ද ඇහෙන්නේ නැද්ද? මගේ කනට ඇහෙනවා. දෙකට ඇහුණාට ඉතින් අපිට ඇහෙන්නේ නෑනේ. මේ තව අතෙක් තියෙනවා. ඔය විතරයි කන්නේ මේ දෙක විතරයි. ඇයි? යකෝ කෑල්ලක් කපන්. අවුලක් නෑ කන්නකෝ බලන්න. අර හැංගීම බලමු. කොහොමද? සතුටුද? එන ආතල්ව. එන ආතල්ලු එයාට. මම වීඩියෝ කෙරුවේ ඉඳන් මං බලලා සෙට් එක මොකද දන්නේ? නෑ පල යන්න. මේ අඩෝ ගයිස් ඊළඟට මට තියෙන්නේ බලමු. කවුරු හරි කැම් එක අල්ලගෙන එන්න. හෙලෝ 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 ගයිස් ඔන්න කා හෙලෝ අන්තිම සුරුම්පුව. ඉතුරු වෙලා තියෙන්නේ මොකද්ද? බිත්තරේ. බිත්තර කන්න. බිත්තර කන්න. ඒ කන්න කියලා තියෙන්නේ ඔම්ලට් දාලා දන්න. නෑ නෑ මේ තොට එහෙම අරන් යන්න දෙන්නේ නෑ. කප ඔම්ලට් දාලා. හෙලෝ හෙලෝ ගයිස් බිත්තරේ ඔරිජිනල් බිත්තරේ ඩිස්ප්ලේ එකකින් බිත්තරේ. ඒක මගේ අතින් ගියේ වැඩ වගේ උඩ දැම්මා වෙලාව. ගයිස් නෑ නෑ මේ එල්ල එන්න මෙතන මේ නෑ, ගේ ඇතුලේ හැදුනොත් නෑ ගේ ඇතුලේ හැරෙන්න දෙන්නේ නෑ. කෝප්පයක් දෙන්න කොහොමද? කෝප්පයක් ඇයි? කෝප් එකට දාලා බොන්න. කෝප් බෑ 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 බෑ. අනේ අනේ කෝප් එකට බෑ බෑ කඩලා ගනින්. අනේ කෝප් එකට බෑ බෑ කඩලා ගනින්. අනේ කෝප්පයක්. බෑ කඩලා කෝප් එකට දාලා බොන්න. බෑ. මේ මරු ගේම් එක මේ බලන්න මේ ලස්සන. මේක නයි ගේම් එක. කටු ගියා. කටු දැන් නැතිවෙන් තමයි දෙකට කඩන්න කියන්නේ. ඒ මේ පේන්න අල්ලා. ඉවරයිනේ. නෑ වතුර වගේ මාත් කාලා තියෙනවා. ඔය කඩහන්කෝ ඉස්සර දෙකට හතර වටේ හලන්නේ තියාගෙන. ආ දැක්ක වුණා. ඒ පේන්නේ නෑ. කඩහන්කෝ. ආ කව්. වතුර වගේ. එල්ලට යන්. ගයිස් පේන ආතල් එනවා. ඒ බිත්තර පෙන්න බිත්තර පෙන්න. නේ. නේ ගයිස්. දැන් මේ ඕක උඩ බලන එකපාර කියලා ඕක පහනක් ඉස්සරහා බිත්තර කන්න හොඳ නෑ. කවුද කියන්නේ? බුදු පහන අත හරි. මං හිතුවේ බිත්තර රහ ඇති කියලා. මොන පිස්සුද යකෝ වතුර වගේ. මේ මේ හරි හරි. ගිලහන් ගිලහන් එකපාර. ඒ නාස්ති කරන්න එපා මං. අනේ මේ වෙලාව යනවා. ආ යා. ඒ තව එකක් ගේනවා. තව එකක් ගේනවා. ඉතින් guys ඌ දිව්වා. ආන් හරි. වෙන වැඩ කරනවා මූණ හෝදනවා. ඉතින් කොහොම හරි ඌ බිත්තරෙක් කෑවා. අපේ වීඩියෝ එක ඉවරයි. ඔයාලා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔයාලා දන්න එකට කමෙන්ට් එකක් එහෙම දාන්න. අපේ අඩුපාඩු කරන්න මතක් කරලා අපේ channel එක. ඔව්. ඉතින් the SL Boys නැවත හමු වෙමු. Bye guys.